උඹලට කියන්න මචං මේ ඊයේ පෙරේදා දවසක මගේ යාළුවෙක් මට කෝල් එකක් ගත්තා. හරිද? කෝල් එකක් අරගෙන මූ කිව්වා මේ මලි බ්‍රෝ අපි ඉන්න ගෙදර මචං කාමර දෙකක් තියෙනවා. බාත්රූම් එකක් තියෙනවා. කොල්ලෝ 4 දෙනෙක් ඉන්නවා කුස්සියයි. මචං වැඩේ කියන්නේ මේ මගේ ඒවම මචං ඉක්මනට ඉවර වෙනවා. ඒ කියන්නේ මගේ ටූත් පේස්ට් එක මචං සති 3න් සති 2න් ඉවර වෙනවා. යාළුවන්ගේ ඒවා මාසෙකහමාරක් දෙකක් පාවිච්චි කරන්න පුළුවන් මචං. එතකොට මගේ මේ මූණට ගාන ක්‍රීම් එක සති 2න් 3න් ඉවරයි. යාළුවෝ මචං මාස දෙකක් තුනක් පාවිච්චි කරනවා මූණට ගාන ක්‍රීම් එක. එතකොට මචං මගේ ෂැම්පු බෝතලේ, එතකොට පර්ෆියුම් එක සෑහෙන්න ඉක්මනට ඉවර වෙනවා. හැබැයි උන්ගේ ඒවා මචං සෑහෙන කාලයක් පාවිච්චි වෙනවා. මේ ඇයි බං ඒ කියලා. මං ඉතින් කිව්වා මචං උඹ හිතාගෙන හිටියට උඹ අන්සතු නොවන වස්තුවක් කියලා උඹ එහෙම හිතාගෙන හිටියට උඹ දන්නේ නැති වුණාට මචං උඹගේ හැම දෙයක්ම ජනසතු වෙලා ඉවරයි කියලා. උඹලගෙත් ඔය වගේ යාළුවෝ ඉන්නවා නම් උන්ට පේන්න කමෙන්ට් එකක් දාලා ෂෙයා කරපල්ලා..